Welcome to 2024. ඉතින් අද කතා කරන්නාවේ 2023 අවුරුද්ද මගේ කොහොමද ගෙවුනේ කියලා. ඉතින් 2023 කියලා කියන්නේ කොවිඩ් වලින් පස්සේ සෑහෙන අවුරුදු එකමාරක් විතර කාල ගිය O level ලියන්න තිබ්බ අවුරුද්ද. ඉතින් කොහොම හරි 2023 O level ට ක්ලාස් ගිහිල්ලා 2023 O level ලිව්වා. ඉතින් O level ලිව්වට පස්සේ බලාගෙන හිටියේ රිසල්ට් එයිද කියලා. ඉතින් කිසි ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ වගේ පොඩි රිසල්ට් එකකුත් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔලි ලිපුවට රිසල් පල්ලෙන් දන්නත් අමතක කරන්න එපා. ඉතින් ඊට පස්සේ කතා කරමු මගේ PC අප්ග්‍රේඩ් එක. ඉතින් සෑහෙන කාලෙක ඉඳන් RGB කේසින් එකකට ඒ වගේම VGA එකකට සහ RAM අප්ග්‍රේඩ් වලට යන්න මං පට්ට බලාපොරොත්තු වෙගෙන හිටියේ. ඉතින් 2023 අවුරුද්දේදී මට ඒ ඔක්කොම ඇචීව් කරගන්න පුළුවන් වුණා. ඉතින් Goldenfield XH8 කියන RGB කේසින් එකට යන්න පුළුවන් වුණා. ඒ වගේම VGA කාඩ් දෙකකට මට අප්ග්‍රේඩ් වෙන්න පුළුවන් වුණා. ඉතින් මුලින්ම අප්ග්‍රේඩ් උනේ 1050 Ti 4GB VGA කාඩ් එකට. ඉතින් ඊට පස්සේ ඒක දීලා 1060 6GB කාඩ් එකකට මට යන්න පුළුවන් වුණා. ඉතින් මාස 4කට කලින් වීඩියෝ එකක් දැම්ම channel එක නවත්තලා තිබිලා එදත් මම කිව්වා මගේ PC එකේ ස්පෙක්ස් නැහැ ලොකු ගේම්ස් ගහන්න කියලා. හැබැයි මම Forza 5 Ultra දාලා ප්ලේ කරන්න පුළුවන් PC එකක් බිල්ඩ් කරගත්තා. ඉතින් ඊට පස්සේ ග්‍රෆික් කාඩ් එක ගහන්න යද්දි මගේ තිබ්බේ H61 බෝඩ් එකක්. ඉතින් ඒකට ලොකු ග්‍රෆික් කාඩ් එකක් තියා පොඩි එකක්වත් ගහන්න බෑ. මොකද ඒකේ ස්ලොට් එක වැඩ කරන්නේ නැතුව තමයි තිබ්බේ. ඉතින් ඒකත් එක්ක මට සිද්ධ වුණා මෙන්න මේ H81 බෝඩ් එකකට යන්න. ඉතින් H81 බෝඩ් එකකට යනවා කියලා කියන්නේ මගේ ප්‍රොසෙසර් එකත් අප්ග්‍රේඩ් කරන්න සිද්ධ වෙනවා කියන එක. මොකද මම ගා තිබ්බේ i5 second gen processor එකක්. ඉතින් එතන තිබ්බ බජට් එකත් එක්ක මට යන්න සිද්ධ වුණා i5 4th gen processor එකකට. ඉතින් ඊට වැඩිය යන්න බජට් එකක් තිබ්බේ නැහැ. ඉතින් කොහොම හරි සෑහෙන් ලොකු අප්ඩේට් වගේ ගියා. ඉතින් මට නම් ඒ අප්ඩේට් එක සෑහෙන් ලොකුයි. ඉතින් ඊට පස්සේ අයියට බටර් පාරක් ගාලා 8GB තිබ්බ RAM එක මම තව 8GB ස්ටික් එකක් ගත්තා. එතකොට මගේ RAM එකත් 16GB වලට අප්ග්‍රේඩ් වුණා. ඉතින් ওই විදිහට තමයි මගේ PC එක අප්ඩේට් වුණේ. ඉතින් PC එකේ මොනිටර්ස් විදිහට මෙන්න මේ විදිහට ඩුවල් මොනිටර් සිස්ටම් එකකට යන්න පට්ට කාලෙක ඉඳන් බලාගෙන හිටියා. ඉතින් 2023 අවුරුද්දේ ඒකත් මට ඇචීව් කරගන්න පුළුවන් වුණා. ඉතින් මේ වම් පැත්තේ තියෙන්නේ මගේ පරණ ලැප්ටොප් එකේ ඩිස්ප්ලේ එක. ඉතින් කොහොමද ඩිස්ප්ලේ එකක් මොන්ටයක් කරන්න කියලා දන්නේ නැත්නම් ඒකත් කමෙන්ට් එකක් දාන්න. ෂේප් එකේ වීඩියෝ එකක් කරන්න. ඉතින් අලිගෙන් ඒකට හරියන කෑල්ලක් ගෙනල්ලා මම ඒකත් මොන්ටයක් කරලා ස්ටෑන්ඩ් එකකට සෙට් කරා. ඉතින් මේ එහා පැත්තේ තියෙන්නේ Dell 23 inch IPS panel එකක් තියෙන හොඳ කලර් රේන්ජ් එකක් තියෙන මොන්ට එකක්. ඉතින් අලුතෙන් අප මොන්ටයක් නෙමෙයි යූස් මොන්ටයක්. ඉතින් ඒ ගැනත් පොඩි වීඩියෝ එකක් ඔන්න කියන්න ඒකත් කරන්නම්. ඉතින් PC එක ගැනත් වීඩියෝ එකක් ඔන්න ෆුල් වීඩියෝ එකක්. ඉතින් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. වීඩියෝ එකක් අනිවාර්යෙන්ම කරන්න. ඊට පස්සේ මගේ මේන්ම ටාගට් එකක් වෙලා තිබ්බේ මං කාලෙක ඉඳන් බලාගෙන හිටියා මෙන්න මේ විදිහට ලිෆ්ටින් ටේබල් එකක් මගේ කාමරේට දාගන්න. ඉතින් ලිෆ්ටින් ටේබල් එකක් කියලා කියන්නේ කිසිම කකුල් ඒ කියන්නේ අර කකුල් හතරක් නැතුව වෝල් එකට විතරක් සෙට් වෙලා තියෙන ටේබල් එකක්. ඉතින් ඒ ටේබල් එක 2023 අවුරුද්දේදී හදාගන්න පුළුවන් වුණා. ඉතින් මේ තියෙන මගේ කලින් ටේබල් එක මේ තින්නේ දැන් ටේබල් එක. ඉතින් ඒ විදිහට මම මේ වීඩියෝ කරන තැනත් ලස්සනට හදාගන්න පුළුවන් වුණා. මේ වෝල් එකෙත් තද නේවි බ්ලූ වගේ කලර් එකක් ගාලා ලස්සනට මම වීඩියෝ කරන තැනත් ලස්සනට හදාගන්න පුළුවන් වුණා මේ 2023 අවුරුද්දේදී. ඉතින් ඒ වගේම මයික් එකක් ගන්න හිටියා. ඉතින් මේ Boya BY M1 මයික් එකට ගියා. ඊට පස්සේ ගේමින් හෙඩ්සෙට් එකක් මට හම්බුණා. ඉතින් 2023 මම ඕල් වලින් පස්සේ ටාගට් එකක් තිබ්බා. channel එක ආයි නවත්තලා තිබ්බ දැන් ගොඩ ගන්නවා. ඉතින් ඊට මාස 4කට කලින් වීඩියෝ එකක් දාලා channel එක ගොඩ ගන්න try කරා. ඉතින් අවුලක් නැහැ ෂේප් මේ වෙද්දි දාන වීඩියෝ එකකට views 500 ඉඳන් 14 වගේ රේන්ජ් එකකට යනවා views එනවා. ඉතින් නවත්තලා තිබ්බ channel එකක් මේ වගේ reach වෙනවා කියන්නේ මට පට්ට ලොකු සතුටක්. ඉතින් ඒක මට පට්ට ලොකු ගාණක්. ඉතින් ඒක ගාණක් නැති කට්ටිය ඉන්න. ඉතින් ඒ වුණාට ඒක මට පට්ට ලොකු view count එකක්. ඉතින් මං දිගටම මේ channel එක 2024 දී කරන් යන බලාපොරොත්තු වෙනවා. ඉතින් එක දිගට වීඩියෝස් අප්ලෝඩ් කරන්න. ඉතින් අන්න ඒකේ තමයි පොඩි ප්‍රශ්නයක් තියෙන්නේ එක දිගට වීඩියෝස් අප්ලෝඩ් කරන එකේ. ඉතින් කොහොම හරි එක දිගට කන්ටිනියු කරන් යන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගොල්ලන්ගේ බලාපොරොත්තු සුපිරියටම හරියන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් හැපි නිව් ඉයර් කියන්න පරක් වුණා දවස් 5ක් විතර. ඉතින් ගණන් ගන්න එපා. ඉතින් එහෙනම් වෙල්කම් ටු 2024. අපි බලමු channel එකේ මොනවද ඉස්සරහට සිද්ධ වෙන්නේ කියලා. හැමෝටම good luck.